Welcome to the Pamiru SL. අයිබෝන් කියලා පිළිගන්නවා අපේ පමිරු SL YouTube channel එකට. අදත් ඔය ඉතින් වෙනදා වගේම සුපුරුදු පරිදි අදත් ඔය එකතු වෙලා ඉන්නේ පමිරු SL YouTube channel එකත් එක්ක. හරි. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකකින් කතා කරන්නේ මොකක්ද? ඔයාලා thumbnail එකේ දකින්න නැති ඒ කියන්නේ thumbnail එකේ දැකපු එක මම තේරුම් කරන්න. ඔයාලගේ ෆෝන් එකේ සේව් වෙලා තියෙනවා Google account එකක්. එහෙම නැත්නම් ඔයාලට password අමතක වෙච්ච Google account එකක්. එහෙම නැත්නම් ඔයාගේ Google අනිවාර්යෙන් සේව් වෙලා තියෙන පරණ කියන්න ඔයාලට පාස්වර්ඩ් එක මතක නැහැ, ෆෝන් නම්බර් මුකුත්ම මතක නැහැ, රිකවරි කරපු නම්බරේ, ඊමේල් එක කිසිම දෙයක් මතක නැහැ. අන්න ඒ වගේ මේල් එකක පාස්වර්ඩ් එක දැනගන්නේ කොහොමද? එහෙම නැත්නම් අලුත් පාස්වර්ඩ් එකක් දාලා ආයිමත් ඒ account එක ඔයා යටතට පත් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. හරි. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් කියන්නම් ඔයා තාමත් අපේ පමිරු SL YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම අපි දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න ඕන. සබස්ක්‍රයිබ් කරනකොට ඊට දකුණු පැත්තෙන් එන බෙල් බටන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. හරි. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මුලින්ම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාලට පේනදී අප්ඩේට් ඔයා Play Store එක අප්ඩේට් කරලා තියෙනවා නම් මගේ වගේ තමයි මේ විදිහට ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඉතින් Play Store එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩම ඔයාගේ මේල් එකට අදාළ අකුර එහෙම නැත්නම් ඔයාගේ account එකට අදාළ මුල් අකුරත් එක්කම ඇති මෙහෙම සාමාන්‍ය බෝලයක් වගේ ඒක ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට අදාළ Google account එක මෙන්න මේ ඊතලයේ ක්ලික් කරලා ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට අදාළ Google account එක කියන්නේ ඔයාලට පාස්වර්ඩ් එක මතක නැති account එක සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේකේ පාස්වර්ඩ් එක හොයලා පෙන්නන්නම්. මෙහෙම ක්ලික් කරලා manage your Google account කියන බටන් එකට යන්න ඕනේ ඔයාලා. හරි. ඉතින් ඒකට ගියාම මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන personal info කියන option එකට ගිහිල්ලා යටට යනකොට පේනවා password කියලා option එක. හරි. ඉතින් යාළුවනේ මෙන්න මේ password එක ඔයා ක්ලික් කරන්න ඕනේ. හරි. ඉතින් යාළුවනේ to continue first verify that it's you. හරි. ඉතින් මෙතන කියන්නේ මේ password එක කියන්නේ password එක මොකක්ද කියලා බලා ගන්න. එහෙම නැත්නම් password එක වෙනස් කරන්න කලින් ඔයාලට confirm කරගන්න කලින් තිබ්බ password එක ඉල්ලනවා. ඉතින් ඔයාලා සරලව කිව්වොත් දන්නේ නැහැනේ password එක. එහෙම නැත්නම් අමතක වෙලා නම් ඔයාලට පුළුවන් කෙලින්ම forgot password කියන option එක භාවිතා කරන්න. හරි. ඒක භාවිතා කරපුවාම වෙන ඒ කියන්නේ ඔයාලා Google Chrome එකේ එහෙම web browser එකකින් ගිහිල්ලා මේ විදිහට forgot password ගියහොත් අනිවාර්යෙන්ම ඔයාලට recovery mail එකක් එහෙම නැත්නම් security option එකක් අහනවා. ඉතින් මේ ක්‍රමෙන් කිසිම අමාරුවක් නැතුව කලින් දේවල් මුකුත් දන්නේ නැතුව ෆෝන් නම්බරයක් කලින් වගේ recovery mail එකක් security option එකක් නැතුව වෙනස් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙතනින් use your screen lock කියන තැනින් continue කියන option එක දෙන්න. හරි. මෙතන ඔයාලා ෆෝන් එකේ lock එක එහෙම නැත්නම් fingerprint එක තියන්න පුළුවන්. හරි. මේ විදිහට ඔයාගේ lock එක ගැහුවට පස්සේ ඉතින් යාළුවනේ මෙතන create password කියන option එකේ ඔයාලට අලුතින් දාන්න ඕනේ password එක ගහලා confirm කරන්න. නැවතත් ගහපු password එකම ගහලා save password කියන option එකට යන්න. හරි. එතකොට අපි කතා කරපු වැඩේ ඉවරයි. ඒ කියන්නේ ඔයාලට recovery option එක කියන්නේ security key recovery option මුකුත් මතක නැතුව ඔයාලට පහසුවෙන්ම මේ ක්‍රමයෙන් ඔයාලගේ Google account එක recovery කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක දන්න කට්ටිය ඉන්නවා නම් ඔයාලගේ අදහස් දක්වන්න. ඒ වගේම දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් share කරන්න, අපේ channel එක subscribe කරන්න. ඉතින් යාළුවනේ අපි ගිහිල්ලා එන්න. ඔබට සුබ දවසක්.